Yo yo, welcome back to the Next Gaming YouTube channel. අද අපි බලන්න යන සුපිරිම සුපිරි Free Fire event video එකක්. ඒ නිසා අන්තිම වෙනකන් ස්කිප් නොකර බලන්න වීඩියෝ එක. එහෙනම් ඊට කලින් subscribe කරපු නැති කට්ටිය subscribe කරලා දාලා bell icon ටික ඕල් දාගන්න. එතකොට තමයි අපි දාන අලුත්ම අලුත් වීඩියෝස් ටික ඔයාලට ඉක්මනට හම්බ වෙන්නේ. එහෙනම් টොප් අප් කරන ඕන සෙට් එක ස්ක්‍රීන් එකේ පේන නම්බරයට මැසේජ් එකක් දාන්න. එහෙනම් අපි යම් වීඩියෝ එක ඇතුළට යන් මේ ඉවෙන්ට් එක කවර් කරමු, ජෙම් කීයක් යනවද කියලා අපි ගිහිල්ලා බලමු. එහෙනම් ඇවිල්ලා තියෙන්නේ බ්ලූ ලොක් එකේ චැප්ටර් 2 එක තමයි ඇවිල්ලා තියෙන්නේ බ්ලූ ලොක් රින්ග් කියලා. ඒකේ බන්ඩල් තුනක් ඇවිල්ලා තියෙනවා දැනට. ලූට් බොක්ස් එකක් දෙකක් ඇවිල්ලා තියෙනවා, ලූට් බොක්ස් එකයි බැක්පැක් එකක් ඇවිල්ලා තියෙනවා අලුත් බන්ඩල් එක, රින්ග් බන්ඩල් එක අලුතෙන්. අනිත් එක තමයි ඉසාගි ටීම් 2 එක. තව එකක් තියෙනවා. ඒක නම් පේන්නේ නෑ වැඩිය. ඒක අවුලක් නෑ. ඔක්කොම ගන්න මං හිතන විදියට ටෝකන් 750ක් විතර ඕන බන්ඩල් තුනම ගන්න. දැනට ජෙම් 5700 ගණන් තියෙනවා. අපි බලමු ජෙම් කීයක් කනවද කියලා ඉවෙන්ට් එක පැත්තට ගිහිල්ලා ස්පින් කරලා බලමු. එහෙනම් අපි මේ ගිහිල්ලා ගෝල්ඩ් රොයල් එකේ ස්පින් එකක් දීලා බලමු අපි මේ ලක් එකට එයිද කියලා බලමු. ස්පින් එකක් දුන්නා. දැන් ඉවෙන්ට් එක පැත්තට ගිහිල්ලා ස්පින් පාරක් දාමු. ඒකේ ස්පින්, සෝරි, පහේ ස්පින් එකක් දාමු. ඒකෙන් නම් ටෝකන් එක ගාන තමයි ආවේ, පහක් ආවා. ඉතින් ඒක නම් පාඩුයි. අවුලක් නෑ, අපි ස්පින් කරලා බලමු. ඉවෙන්ට් එක ලක් එකක් තියෙද නැත්තම් ඔක්කොම කයිද කියලා බලමු. ඒකත් නෑ. ආ, මට ආවා. මං හිතුවේ බන්ඩල් එකක් ආවේ කියලා, ලූට් බොක්ස් එක ආවේ. අවුලක් නෑ. ඉතින් ස්පින් කරගෙන කරගෙන යන්. ඒකත් නෑ. ඉතින් ටෝකන් තමයි දෙන්නේ. අපිට බන්ඩල් එකක්වත් ලැබුණා නම් වාසි. ඉතින් ඒකත් නෑ, ටෝකන් චුට්ටක් වැඩියෙන් එනවා. ඉතින් බලමු. කංග්‍රැචුලේෂන්. ඒකේ බැක්පැක් එක. ඒකත් වැඩක් නෑ. ඉතින් අපිට බන්ඩල් දෙන්නේ නෑ. ඉතින් ඒකට අනවශ්‍ය දේ තමයි ඉතින් ගොඩක් දෙන්නේ. බලමු. ඒකත් නෑ. ඉතින් ටෝකන් එක ගාන තමයි ගොඩක් වදින්නේ. 7යි 10යි එහෙම වැදුණා නම් අවුලක් නෑ. ඉතින් දෙකක් වැදුනා. ඒකත් නෑ. චුට්ටක් ඉඳලා හරි ස්පින් කරලා බලමු. Do not remind me එක තව පාරක් දීලා බලමු. ඒකත් නෑ. ටෝකන් 104ක් විතර තියෙනවා. මේකෙන් 10ක් දෙමු. දීලා ස්පින් කරලා බලමු ලක්කයක් තියෙනවද කියලා. දැන් ඉවෙන්ට් එක පැත්තට ගිහිල්ලා බලමු. දැන් පහේ ස්පින් එකක් දෙමු අපි. ලක් ආසාවට හරි එකක් ආව නම් වාසියි. ඒකත් නෑ. ඉතින් ලක් එක නෑ අපිට. 219ක් තියෙනවා. ඒකත් නෑ. බලමු මේකත් ආව නම් වාසි. ඒක බැක්පැක් එක තව පාරක් ආවා. අවුලක් නෑ. ඉතින් ටෝකන් 20ක් හම්බුණා. කොහොම හරි බන්ඩල් එක එකක් ආව නම් වාසි. මොනවා හරි දුන්න අම්මෝ වාසි සුද්දා. එක බන්ඩල් එකක් ආවා. ඉතින් අපේ ලක්ක කණුව තමයි ඇවිල්ලා තියෙන්නේ. අවුලක් නෑ. 176ක් තියෙන ටෝකන් බන්ඩල් එකක් ආවා. තව එකක් ආව නම් අපිට එකක් ගන්න අරගෙන තව ඉමෝට් දෙකක් ගන්න පුළුවන්. දැන් එකපාර ස්පින් දීගෙන දීගෙන යන්නේ නැත්තම් වැඩක් නෑ. ඉතින් කාලේ තමයි නාස්ති වෙන්නේ. 200 ගණන් තියෙන ටෝකන් ඒකත් නෑ. ඉතින් පහ ගාන ටෝකන් දුන්නා නම් වාසිය. ඉතින් අපිට ඔක්කොම එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඒකත් නෑනේ. අවුලක් නෑ. ඉතින් ටෝකන් එක ගාන දෙන්නේ. තව කන්ග්‍රැචුලේෂන් එකක් වටනවා වාසිය. බැක්පැක් නැත්තම් ලූට් එක හරි දුන්නා නම් අපිට මොනවා හරි කරගන්න පුළුවන්. බලමු 280 තියෙනවා ටෝකන්. ජෙම් 1400 ගණන් තමයි තියෙන්නේ. ඒකෙන් ආව නම් ඉතින් චුට්ටක් හරි හිත හදාගන්න පුළුවන්. නැත්තම් ජෙම් 5000ක් දීලා බන්ඩල් දෙකක් අරගෙන වැඩක් නෑ නේ ඉතින්. එකපාරට එකපාරට දීගෙන දීගෙන යන්. ඒකෙත් ආව නැත්තම් වැඩක් නෑ ඉතින්. 383ක් තියෙනවා ජෙම්මුත් ඉවරයි. ඒකේ ස්පින් තුනක් දීලා බලමු. එක ගානේ ජෙම්මුත් ඉවරයි. එහෙනම් අපි මන්ත්ලි දෙකක් දාන් යමු. එහෙනම් අපි දැන් දෙකක් දැම්මු. 95 තව ස්පින් එකක් දෙමු. ඒකත් ලක් එක නැත්තම් පාඩු එකට. දීගෙන දීගෙන යන්. මොනවා හරි ආවත් වාසි ඉතින්. බන්ඩල් තව දෙකයි ඕනේ. මොනවා හරි වැදුනා. වාසි සුද්දා චැප්ටර් එකේ රින්ග් බන්ඩල් එක වැදුනා අපිට. අවුලක් නෑ, ලක් එක තමයි. කොහොම හරි දැන් 6000ක් ඇතුළ බන්ඩල් දෙකක් ගත්තා. මේකත් ස්ක්‍රීන්ෂොට් එකක් දාමු. කොහොම හරි වැදුනා සුද්දා. එහෙනම් මේක. එක් කරගෙන අපි තව එකක් බන්ඩල් එකක් තියෙනවා, ඒකත් ස්පින් කරලා බලමු. දැන් 1000 ගණන් තියෙනවා. ඔක්කොම ඉවර කරලා බලමු ඔක්කොම බන්ඩල් ටික ගන්න පුළුවන්ද කියලා අපිට. අපි දීගෙන දීගෙන යන්න නැත්තම් වැඩක් නෑ. 400 ගණන් තියෙනවා. අපිට ඕනේ බන්ඩල් එකයි එමවුන්ට් දෙකක් ගන්න විතරයි. එච්චරයි ඕනේ. අම්මෝ වාසි, තව බන්ඩල් එකක් වැදුන, බන්ඩල් එක අපිට තව පාරක් වැදුනා. ටෝකන් 600 ගණන් තියෙනවා. අපි මේ තියෙන දැන් 300 ගණන් තියෙන එක ඔක්කොම ස්පින් කරලා දාලා ඊට පස්සේ අපි මේ බන්ඩල් එකයි එමවුන්ට් දෙකක් ගමු අපි. කොහොමත් ගන්න පුළුවන් මං හිතන විදියට. ටෝකන් 649ක් විතර තියෙනවා. එහෙනම් සුපිරියට බන්ඩල් එක ගමු. එහෙනම් බන්ඩල් තුනම ගත්තා. ඉතින් ඉවෙන්ට් එක කවර්. තව එමවුන්ට් දෙකක් තියෙනවා. ඒවා අනිත් බන්ඩල් එකයි ෆාමස් එකයි ග්ලූ එක නම් වැඩක් නෑ. එහෙනම් අපි ගමු එමවුන්ට් එක සුපිරියට. වාසි සුද්ධ. මේ එමවුන්ට් එක නම් සුපිරි. ඉතින් අර ඉසායි නැත්තම් එයාගේ වෙන්න ඇති එමවුන්ට් එක. අනිත් එකක් තියෙනවා, ඒකත් ගමු. ඉතින් ටෝකන් කොහොමද තියෙනවා. අනිත් ඒවා නම් වැඩක් නෑ. එමවුන්ට් දෙකයි බන්ඩල් තුනයි වැදගත් අපිට. දැන් ටෝකන් 129ක් තියෙනවා, ඒක අලුවක් නෑ. ඉතින් ඒක එහෙම තියමු. මොනවා හරි ආව නම් එක්ස්චේන්ජ් කරලා දාමු. නම් ඉවෙන්ට් ඔක්කොම කවර්. මේ නම් වැඩක් නෑ. ඉතින් ග්ලූ වල වැඩක් නෑ. ඉතින් ග්ලූ වල ගොඩක් තියෙනවා හින්දා මේවා අරන් වැඩක් නෑ. එහෙනම් ඉවෙන්ට් එක ඔක්කොම පාරිශුද්ධ. අවුලක් නෑ. ඉතින් Auntie said the moon and the අපි sun දැන් aren't මේ rivals. Wallet එක පැත්තට ගිහිල්ලා බලමු I still bundle ටිකේ believe in කොහොමද that. කියලා. තා දුන් දුන් තා මේ ඉතින් මේක අලුතෙන් ආව චැප්ටර් 2 එකට ඉන්න බන්ඩල් එක. මේකත් වාසි. ඒකත් දාමු. මේක අනිත් එක. මේකේ මං හිතන විදියට බන්ඩල් දෙකක් මාරු කරගන්න පුළුවන්. ඒකත් තියෙනවා. තව එකක් අර කස්ටමයිස් කියලා තියෙන බේසික් කස්ටමයිස්. කොහොමත් මං හිතන විදියට ජෙම් Auntie said the moon and bundle the sun පහක් විතර aren't අපිට තියෙනවා. rivals. අවුලක් නෑ. I ඉතින් still believe in සුපිරියට that. Event එක ඔක්කොම කවර් කළා. ටොප් අප් කරන්න ඕන සෙට් එක අපිට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. මේ වාරේ Blue Lock chapter 2 එකේ අපි ඔෆර් එකක් දීලා තියෙනවා. අපි WhatsApp group වල විතරයි යන්නේ ඒවා. ඕන කට්ටිය අපිට මැසේජ් එකක් දාලා මේ ඔෆර් එක ක්ලයිම් කරගන්න පුළුවන්. එහෙනම් තව අලුත්ම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. සෙට් එකටම බයි බයි.